හායි යාළුවනේ, මං අද ඔයාලට කියලා දෙන්නේ මේ YouTube Studio app එකෙන් අපි කොහොමද ඒකේ කරගන්න ඕන වැඩ ටික කරගන්නේ කියලා. අද වහිනා වගේ ඒ හින්දා මේ ඔයාලට මාව ඇහෙන්නෙත් නැතුව ඇති. ඒකට සොරි වෙන්න ඕන ඉතින්. හරි කමක් නෑ. අපි යන් වීඩියෝ එකට. මුලින්ම අපි මේ මෙතන තියෙනවා ඇනිස් ඇනලිටික්ස් කියලා. අන්න ඒක ටච් කරන්න. මම මේ ඔයාලට කියලා දෙන්නේ YouTube Studio app එකෙන්ම ඔයාලා වීඩියෝ කරන්න ඕන කියන්නේ දේවල් හොයාගන්න හැටි සර්ච් කරලා බලන්න පුළුවන්. මුලින්ම මේකේ තියෙනවා views, watch time, තව subscribe, ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් YouTube channel එකක් කරන ඔයාට මේක ඔයාට ඕනම ඇප් එකක්. අපි බලමු මේ ඔඩියන්ස් කියන්නේ මොකද්ද කියලා. මේ ඔඩියන්ස් කියන්නේ මේකේ තියෙනවා මාසෙකට තියෙන ඒවා. මාසෙකට ඉතින් මගේ වැඩිය නෑනේ. ඒ හින්දා අපි කන්ටෙන්ට්ස් එකට යමු. කන්ටෙන්ට්ස් එක මෙන්න මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. කන්ටෙන්ට්ස් නෑ මේ 502යි මේ සර්ච් කරලා තියෙනවා 27ක්, චැනල් පේජ් ඔය වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් මේ YouTube Studio app එකෙන්. මේ Yahoo search 100%ක්ම කරලා තියෙනවා. ඔයාලත් ඉතින් මේ වගේ YouTube channel එකක් කරනවා නම් අනිවාර්යෙන්ම මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්නම ඕන. මේ තියෙන්නේ අපි හොයපු එක. මේක ඉතින් ඔහොම වීඩියෝ ටිකක් තියෙනවා. මේ මෙතන ඔයාලට ඕන එක සර්ච් කරගන්න පුළුවන්. දැන් මං උදාහරණයක් හැටියට සර්ච් කරනවා. අපි WhatsApp ගැන හොයලා බලමුකෝ. WhatsApp ගැන දැන් මෙයාලා කරපු වීඩියෝ ඕවා නම් මනන් සේරම දැන් මේකේ එනවා. හැබැයි මේකේ පෙන්වන්නේ වැඩියෙන්ම සර්ච් කරලා තියෙන ඒවා විතරයි. ඔව්. එතකොට දැන් මේ මෙතන මේ තියෙන්නේ WhatsApp ගැන වීඩියෝ සේරම එනවා. ඔයාලට ඕන නම් මේ වගේ බලන්නත් පුළුවන්. මේ වගේ ඔයාලට හොඳ අයිඩියා එකක් ගත්ත හැකි. මේ ඇප් එකේ ගොඩක් මේක ඉතින් අමුතුවෙන්ම කරන්න ඕනේ නෑනේ. මේක ඉතින් කන්ටෙන්ට්ස් මේ ට්‍රෙන්ඩ්ස් කියන එකෙන් තමයි මේ ටික බලා ගන්න පුළුවන්. මේ බැනර් එකක් හදන්න පුළුවන්ලු විනාඩි 30කින්. ඔන්න ඔය වගේ සරල දේවල් ටිකක් තියෙනවා. අපි දැන් ඕවර්විව් එක ගැන කතා කරමු. මේ ඕවර්විව් කියන්නේ මොකද්ද? හරි. මේකෙන් කියන්නේ ඔයාලා මාසෙකට අරන් තියෙන සබ්ස්ක්‍රයිබ් ගාන, වීව්ස් ගාන අන්න ඒ ටික. එතකොට මේ අපි දැන් යන් earn කියන එකට. ඒකෙන් තමයි ඔයාලට හම්බෙන සල්ලි ගාන හොයාගන්න පුළුවන්. මේකේ මගේ 73න් තව ඉතින් ගොඩක් ඕන ඉතින්. සබ්ස්ක්‍රයිබ් 1000ක් ඕන. තව වොච් අවර් 4000ක් ඕන. මිලියන 10ක් ඕන. ඔන්න ඔය වගේ ටිකක් තමයි. ඉතින් යාළුවනේ මගේ නේ කමෙන්ට් ටිකත් බලාගත්ත හැකි. ඔයාලා අනිවාර්යයෙන්ම මේ YouTube Studio app එක ඩවුන්ලෝඩ් කරගෙන තියාගන්න. මේකෙන් ගොඩක් ප්‍රයෝජන තියෙනවා. තම්බ්නේල් එහෙම දාන්න මං ඉස්සරහින් කියලා දෙන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ලයික් කරන්න. ඔයාලා තාමත් මේක ගැන දැනුම් තේරුමක් නැත්තම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මං අනිවාර්යයෙන්ම උත්තර දෙන්න ඉන්නවා. මේ ටික තමා සෙටින් ටික. මේ ටික ඔයාලා සේරම ටික ඔන් කරගෙන තියාගන්න. දැන් මේ මෙතන තමයි US dollar ආන් ඒ වගේම තමයි ඔයාලට සල්ලි හම්බෙන්නේ. ඔයාලට පේනවනේ වහිනවනේ ඉතින්. ඉතින් වොච්.